තව මාස්ක් එකක් නෑනේ. හෙලෝ මල්ලි. මිස්ටර් කුරේරා? මල්ලිට මගේ නමත් මතකයි. මල්ලිට මං මිස්ටර් කුරේරා වුණාට මේගොල්ලෝ මට ආදරයට කියන්නේ ගල්කිස්සේ ඉස්ස කියලා. මල්ලි බිසිද? අපි මේ කරදර කරාට කමක් නෑ නේද? මට පොඩි වැඩ වගයක් තියෙනවා. ඉතින් මම මේ ඔය හෙට වැඩක් තියෙනවා උදේට මගේ ලොක්ක පොඩ්ඩක්ញර්ඤුරු ගානවා ඉතින්. ඇත්තද? ඔව්. එහෙනම් මල්ලි ගෙදරට වෙලා රෑ කෑම එහෙම කාලා නාලා චිල් එකේ හාන්සියක් දාලා ඉන්න. අපි හෙට උදේට ඇවිල්ලා ගන්න. නේද සමන්ත? ආ යකෝ මගේ පිප්පි යකෝ පොට දෙන්න. නෑ thank you. පොඩ්ඩක් ජොකාසේ හිර වෙලා තිබ්බේ. දැන් හරි තැනට ආවා. තැන්පත්. මල්ලිට මතකද මට වාහනයක් වික්කා? ඔව්. ඒ වාහනේ ගද්දි මල්ලි මට මොකද්ද කිව්වේ? Brand new, full option, zero mileage, කවුරුත් අතින්වත් අල්ලලා නැති අර කවුරු වගේද මල්ලි? මදර් තෙරේසා වගේ. හැබැයි වාහනේ අරගෙන සති දෙකක් ගියේ නෑ සියුමි ෆන්සමාලි වගේ. AC එක කැඩිලා, බ්‍රේක් හිටින්නේ නෑ, ගියර් එක කරබරාස් ගානවා.